ජාතික උචන බලවේගයේ බත්තර මුල්ල කොට්ටාශ්ව සභාවේ ප්‍රජා සත්කාරයක් ලෙස මෙම වැඩසටහන ක්‍රියාත්මක කෙරුණා. භාවිතයට ගත නොහැකි තත්ත්වයේ තිබූ පුටු 197ක් සහ ඩෙස්ක් 53ක් අලුත් පැඩියා කර පාසලට බාර දුන්නේ ජාතික උචන බලවේගයේ ජාතික විධායක සභික ලංකා ගුරු සේවා සංගමේ ප්‍රධාන ලේකම් මහින්ද ජයසිංහ මහතාගේ මූලිකත්වයෙන්. ඇත්තටම මේවා අබිලිතත්වයේ තිබුණු ඩෙස්පුටු පිළිසකර කරන්න පුළුවන්ද කියලත් ප්‍රශ්නයක් තිබුණා. කාමරයකට ගොඩ ගහලා තිබුණේ මේ සියල්ල එක් රැස් කරලා දවස් 10ක් වගේ කාලයක් තුළ ඉතා විශාල වෙහෙසක් මහන්සියක් දරලා ඉතාම අලංකාරණය කරපු ඩෙස්පුටු ටිකක් දැන් අපේ ශාලාවට ලැබිලා තියෙනවා. ස්තුතියි ජාතික ජනබලවේගයට. මේක තුළ අපේ රටටම මහත් ආදර්ශයක් දෙනවා. ඒ තමයි අපි කවුරුත් සාමූහිකව උත්සාහ කළොත් මේ කැඩිලා බිඳිලා අබවිලා තිබුණු ඩෙස්පුටු ප්‍රතිසංස්කරණය කරා වගේ වසර 75ක් තිස්සේ කඩලා බිඳලා අබලි ද්‍රව්‍යයක් බවට පත් කරලා තිබෙන අපේ රට මේ මව්බිම ගොඩනගන්නත් අපි හැමෝටම පුළුවන් කියන ආදර්ශය දෙනවා මේ කුඩා කාර්යය ඇතුළේ. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.